අද අපි එකතු වෙලා ඉන්නේ අපේ වීඩියෝ ප්‍රොඩක්ෂන් එකත් එක්ක. ඉතින් මං කලින් ඔයාලට පෝස්ට් එකක් දාලා තිබ්බා මගේ නෙක්ස්ට් වීඩියෝ එක රෝප් බැලන්සින් වීඩියෝ එකක් කියලා. එහෙනම් යාළුවනේ මං අද ඒක තමයි ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. එහෙනම් යාළුවනේ අපි ගැම්මගෙන අපේ වැඩේට බහිමු. ඉතින් යාළුවනේ අපි මේ ගල තමයි ගැම්මගෙන මේ ගොඩ හිටවන්නේ. ඉතින් යාළුවනේ අපි ඒ ගල හිටවන්න අපිට හොඳ ගුරුත්ව කේන්ද්‍රයක් අවශ්‍යයි. ඉතින් මම මේ එළිය ඉන්න නිසා අපිට පොඩ්ඩක් හුලං එනවා. ඒක අපිට බාධාවක්. ඒ හින්දා අපි වැඩේ අතාරින්නේ නෑ. අපි සැලෙන්නෙත් නෑ. අපි මේක කරලා පිටපස්ස බලන්නෙත් නෑ. එහෙනම් යාළුවනේ අපි ගැම්මගෙනම අපේ වැඩේට බහිමු. ඉතින් යාළුවනේ මම මේක මෙහෙම තමයි හිටවන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ අපි පල්ලෙහා තියෙන ගල අපි ඒක හෙල්ලෙන්නවත් නැතුව තියාගන්න ඕනේ. එතකොට තමයි අපිට මේ වැඩේ ලේසි වෙන්නේ. දැන් මෙතන ගියොත් මට මේ පොයින්ට් එක ගැම්මගෙනම අහු වෙලා තියෙන්නේ. අපි එහෙනම් බලමු මේ වැඩේ කොහොමද වෙන්නේ කියලා. යාළුවනේ අපි ගැම්මගෙනම අපේ වැඩෙන් බැහැලා ඉන්නේ. දැන් අපිට පොයින්ට් එක අහු වෙමින් පවතිනවා. බලමු මොකක් වෙයිද කියලා ඉදිරියට. ඔව් යාළුවනේ ඔයාලට පේනවා මං එක ගැම්ම ගන්න බැලන්ස් කරා. එහෙනම් යාළුවනේ අදට අපි ගිහින් එන්නම්. සබ්ස්ක්‍රයිබ්.